ගැන පොඩ්ඩක් හිතන්න ඕනේ. අපිට කතා කරන්න තරක් නැහැ. අපි ගැන කවුද මහත්තයෝ කතා කරන්නේ? මේ ඇසින්නේ මිනිසුන්ගේ සැබෑ හඬට. දැනගන්න, අහන්න, මනුෂ්‍යත්වයට ගරු කරන සමාජයක් වෙන්නේ සැබෑ හඬ. ආයිබෝවන් සුබ දවසක්. මිනිස් අයිතීන් සුරකින්න සමාජයක් ගොඩනැගීම සඳහා ඉදිරිපත් කරන සංවාදශීලී ගුවන්විදුලි වැඩසටහන් මාලාව. සංක්‍රාන්තික යුක්තිය හා ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා ප්‍රතිසංස්කරණ ක්‍රියාවලිය පිළිබඳව විමට්ටමින් ප්‍රජාව දැනුවත් කිරීමේ අරමුණින් මෙම වැඩසටහන් මාලාව ඉදිරිපත් කරනු ලබන්නේ ප්‍රතිභා මීඩියා නෙට්වර්ක් ආයතනය මගින්. ඒ සඳහා දායකත්වය ලබා දෙනවා USAID ආයතනය. අපි පසුගිය සතියට පෙර සතියේ පටන් මෙම වැඩසටහන් මාලාව ආරම්භ කරනු ලැබුවා. ඉතා වැදගත් වූ මාතෘකාවන් ගණනාවක් ඔස්සේ අපිට හැකියාව ලැබුණ එම වැඩසටහන තුළ සාකච්ඡාවට ලක් කරන්නට ඉතා වැදගත් වූ කරුණු. අපි අදත් ඒ ආකාරයෙන් ඉතාමත් වැදගත් වූ කරුණු ගණනාවක් පිළිබඳව සාකච්ඡා කරන්නටයි බලාපොරොත්තු වන්නේ. එහි අරමුණ වන්නේ මිනිස් අයිතීන් සුරකින්න සමාජයක් ගොඩනැගීම. විශේෂයෙන්ම අපි ඔබට සිහිපත් කරනවා මෙම වැඩසටහන අවසානයේදී සාකච්ඡා මණ්ඩපය තුළ ඉදිරිපත් කරන කරුණු ඇසුරින් ඉදිරිපත් වෙන පැනයට පිළිතුරු ලියා එවන්නට ඔබටත් පුළුවන්. ඒ වගේම වැඩසටහන තුළ මතුවන කරුණු පිළිබඳව ඔබේ අදහසත් එක් කරන්නට පුළුවන්කම තිබෙනවා. ඒ තුලින් ඔබට පුළුවන්කම ලැබෙනවා වටිනා ඩිජිටල් ගුවන්විදුලි යන්ත්‍රයක් දිනා ගන්නට. ඔබේ අදහස් සහ පැනයට පිළිතුරු ලියා එවිය යුතු ලිපිනය අපි අද දවසේත් වැඩසටහනේ ආරම්භයේදීම සිහිපත් කරනවා. නිෂ්පාදක සැබෑහඬ තැපැල් පෙට්ටිය අංක 3 කඹුරු පිටිය මාතර. නිෂ්පාදක සැබෑහඬ තැපැල් පෙට්ටිය අංක 3 කඹුරු පිටිය මාතර. කියන ලිපිනයටයි ඔබ ඔබේ අදහස සහ මෙම සාකච්ඡා මණ්ඩපය ඇසුරින් විමසන පැනයට පිළිතුරු ලියා එවිය යුතු වන්නේ. අද දවසේත් අපි මිනිස් අයිතීන් සුරකින්න සමාජයක් ගොඩනැගීම සඳහා සාකච්ඡා මණ්ඩපය සමගින් සම්බන්ධ වෙමු. අද දවසේත් අපි ආරාධනා කළා මෙම සාකච්ඡා මණ්ඩපය සමගින් එක්වන්නට. අපේ රටේ සිනමාව තුළ එවැගේම නාට්‍ය ශාස්ත්‍රය තුලත් වඩාත්ම කීර්තිදර පුජ්‍යලෙක්. ඒ වගේම අපේ රටේ සමාජ ක්‍රියාකාරීන් අතර පෙරමුණ ගන්නා කෙනෙක්. ධර්මසිරි බණ්ඩාරනායක මහත්මයාට අපි ආරාධනා කළා. ඒ වගේම දකුණු පළාත සහ මධ්‍යම ඒ වගේම සබරගමු නැගෙනහිර පළාත් නියෝජනය කරමින් එහි පුරවැසි ඔබ වෙනුවෙන් මේ වැඩසටහන සමගින් එක්වන්නට ආරාධනා කළා. ප්‍රතිභා මීඩියා නෙට්වර්ක් ආයතනයේ මූල්‍ය හා පරිපාලන නිලධාරී විජයනන්ද කදුරුපොකුණ මහත්මයාට. ඒ වගේම අපි ආරාධනා කළා විශේෂයෙන්ම අපේ පළාතේ එහෙම නැත්නම් අපේ රටේ සෑම ඉසව්වකම සිංහල දෙමළ මුස්ලිම් බර්ගර් මේ සියලුම දෙනා සමගින් එක්ව කටයුතු කර අධ්‍යක්ීම් සහිත විශේෂයෙන්ම උතුරු පළාත මුල් කරගත් කටයුතුවලදී මූලිකත්වයේ ගනිමින් කටයුතු කළ එහි අධ්‍යක්ීම් ඇති නීතිඥ ස්වස්තිකා ආරුලිංගම් මෙලබියටත් අපි ආරාධනා කළා වැඩසටහන සමගින් එක්වන්නට. ඒ අදහස් එකතුව මේ සංවාද මණ්ඩපය තුළ ගෙනෙන්නට අපි ආරාධනා කරනවා මා මිත්‍ර රුකී ප්‍රනාන්දුට මානව හිමිකම් ක්‍රියාධරයෙක් ලෙසයි ඔහු කටයුතු කරන්නේ. අපි රුකීට ආරාධනා කරනවා සාකච්ඡාව මෙහෙවන්න. ආයිබෝන් අජිත්, අපි කලින් වතාවේ සාකච්ඡා කරා හුඟක් මේ සාමය සංහිඳියාවට තියෙන ඓතිහාසික පසුබිම පිළිබඳව. එතෙන්දි මතුවෙච්ච සමහර අදහස් තමයි මේක මේ ජාතිය මත කේන්ද්‍ර වෙලා ආපු හටගත්තු ගැටුමක් සහ අර්බුදයක්, යුද්ධයට පදනම් වෙලා තියෙන ජාතිය. ඒ වගේම ලංකාවේ විවිධ ජාති ඉන්නවා. ඒ වගේම මේ විවිධ ජාතීන් වලින් නිර්ධන පන්තිය තමයි මේ ගැටුම් වලින් යුද්ධයෙන් හුඟක් දුක් විඳලා තියෙන්නේ, විපතටපත් වෙලා තියෙන්නේ කියන එක සඳහන් වුණා. ඉතින් අපි අද බලාපොරොත්තු වෙන්නේ මේ සාකච්ඡාව ඓතිහාසික පසුබිමින් අද දක්වා ඉස්සරහට අරගෙන එන්න. විශේෂයෙන්ම මේ දවස්වල හුඟක් පාවිච්චි කරන වචන සංකල්ප තමයි මේ සංහිඳියාව, ඒ වගේම සංක්‍රාන්තික යුක්තිය කියන එක. එතකොට සංක්‍රාන්තික යුක්තිය කියද්දී අපි අදහස් කරනවා එක්තරා දුරකට අර අපි කලින් වතාවේ සාකච්ඡා කරපු සමහර සිද්ධි සම්බන්ධයෙන් සත්‍ය සොයා ගැනීම කියන එක, ඒ වගේම හානිපූර්ණය කියන එක, ඒ වගේම යුක්තිය ඉෂ්ට කර ගැනීම පිළිබඳව, ඒ වගේම අවසාන වශයෙන් නැවත මේ වගේ සිද්ධි, මේ වගේ ප්‍රශ්න ගැටුම් ඇතිවීම වළක්වා ගන්නේ කොහොමද කියන කාරණා. ඒතර මේක එක්තරා විදිහක සංකල්පයක්, අලුත් වචනයක්.
මේක මට තේරෙන විදිහට ලංකාවෙන් නිර්මාණය වෙච්ච වචනයකුත් නෙමෙයි ට්‍රාන්සිෂනල් ජස්ටිස් කියන ඉංග්‍රීසි වචනේ පරිවර්තනයක් තමයි අපි සංක්‍රාන්තික යුක්තිය කියලා පාවිච්චි කරන්නේ. ඉතින් මම හිතන්නේ අපිට අද උත්සාහ කරනවා මේකෙන් ඇත්තටම අදහස් වෙන්නේ මොකක්ද මේ සංක්‍රාන්තික යුක්තිය කියන වචනෙන් අදහස් වෙන්නේ කුමක්ද? මේක න්‍යායාත්මක විදිහට නෙමෙයි බොහොම ප්‍රායෝගිකව අපිට අපේ ජන ජීවිතයට උතුරු නැගෙනහිර දකුණේ බස්නාහිර මධ්‍යම පළාතේ මේ හැම දිනාටම මේක අදාළ වෙනවද මේකේ තියෙන කාරණා අදාළ වෙන්නේ නැද්ද කොහොමද අපි මේක මේ සංහිඳියාව කියන එක යන ගමනේදී පාවිච්චි කරන්න කියන එක. ඉතින් මේ සංක්‍රාන්තික කියද්දී අපිට මූලිකම අදහසක් එන එකක් තමයි මේ සංක්‍රාන්තික කියන එක. ට්‍රාන්සිෂනල් ට්‍රාන්සිට් කියන අදහසක් එනවා. ඉතින් මේ මම මුලින්ම අහන්න කැමතියි මේ ධර්මසිරි බණ්ඩාරනායක මහත්මයාගෙන් ඔබතුමා දකින්නවද අද අපි ඉන්නේ සංක්‍රාන්තික තත්වයක කියලා. ඒ කියන්නේ එක කාලවකවානුවක ඉඳලා වෙනත් කාලවකවානුවකට යන ගමනක අතරමැදි තත්වයක අපි ඉන්නවද සංක්‍රාන්තික තත්වයක අපි ඉන්නවා කියලා දකින්නවද? මම හිතන විදිහට ඒ බඳු තත්වයක අපි පසු වෙනවා. නමුත් ඒ බඳු තත්වයකින් ඒ කියන්නේ ඒකට යම් බලපෑමක් අවශ්‍යයි. ඒක සාමාන්‍යයෙන් ස්වභාවිකව සිද්ධ වෙන දෙයක් නෙවෙයි. මොකද පහුගිය යුද කාල සීමාව තුළ කල්පනා කරලා බැලුවොත් ඒකට යම් ඉදිරිපත් වීම මැදිහත් වීම අවශ්‍යයි. ඒ මැදිහත් වීම ජනතාවගේ පැත්තෙන් සිද්ධ විය යුතු කොටසක්. ඉතින් ඒ සඳහා තියෙන ක්‍රියාමාර්ගවල කිසියම් අඩුපාඩු අපි මේ මොහොතේ දකිනවා. මම ඔබට සඳහන් කරන්න කැමතියි 30 අවුරුදු යුද්ධයක් පවතින වකවානුව ඇතුලේ දැන් යාපනයේ උතුරු නැගෙනහිරේ ඉන්න ජනතාව ඇත්ත වශයෙන්ම සිංහල භාෂාව සැලකුවේ හමුදාවේ භාෂාව විදියට. හමුදාවක් කතා කරන භාෂාව තමයි සිංහල. ඒ තත්වයෙන් ඒ අය මුදා ගැනීමට මම හිතන්නේ කිසියම් වූ පියවර සමූහයක් ගැනීමට හැකියාව ලැබුණ කලාකරුවන්ට. නිශ්චිතයෙන්ම සමස්ත කලාකරුවෝ නෙමෙයි කිසියම් වූ පිරිසක් මේ අවස්ථාවේ මැදිහත් වුණා. මම නම් වශයෙන් සඳහන් කළොත් පරාක්‍රම නිරියැල්ල අශෝක හදගම ප්‍රසන්න විතානගේ ඒ වගේ නිර්මාණකරුවෝ මේකට මැදිහත් වීමක් වුණා. විශේෂයෙන් මගේ මැදිහත් වීම ඇතුලේ මම පළමුවෙන්ම යුද්ධය පවතින වකවානුවේ ලැබුණු සාම විරාමයේ කාලය සීමාව තුළ මම මගේ නාට්‍යයක් අරගෙන ගිහිල්ලා වෙම්බඩි පාසලේ යාපනයේ වෙම්බඩි පාසලේ මේ නාට්‍ය රංග දැක්වුවා. මේ නාට්‍ය රංග දක්වන කාලය තුළ මුළු ශාලාවම පිරීලා තිබුණා. ඒ ශාලාව පිරීලා තිබුණේ මං හිතන්නේ 1000කට ආසන්න ප්‍රේක්ෂක සංඛ්‍යාවක්. ඒකෙන් කොටසක් LTT සංවිධානයේ නියෝජනය කරපු අය. ඒ අයතුවක්ව අරගෙන ඇවිල්ලා හිටියේ නෑ. නමුත් ශාලාවේ අපිට පැහැදිලිවම පේන්න තිබුණා විශාල ප්‍රේක්ෂක සහභාගීත්වයක් වගේම අර හමුදාවේ භාෂාව කියන සිංහල භාෂාවෙන් තමයි නාට්‍ය රංග දැක්වෙන්නේ. ඒ නාට්‍ය රංග දැක්වෙන කාලේ පැය දෙකමාරක කාලයක් ඇතුලේ අර ආකල්පය වෙනස් කිරීමට නාට්‍ය සමත් වෙනවා. මොකද මේ කතා කරන හමුදාවේ භාෂාවෙන් තමයි මේ ගීත ගායනා කරන්නේ නාට්‍ය රංග දැක්වෙන්නේ. එතකොට ඒ අයගේ අර ආකල්පමේ වෙනසක් ඒ සුළු කාලයක් ඇතුලේ වෙනසට පරිවර්තනය වෙනවා. මම හිතන්නේ අන්නේ ඒ සොයා ගැනීම ඒව මානසික මෙහෙයුම්. අන්නේ ඒ සොයා ගැනීම දිගින් දිගටම කළ යුතු වෙනවා. ඉතින් ඒ අවස්ථාව මම උදාහරණයක් වශයෙන් සඳහන් කරේ. ඉතින් මේකෙදී ඇත්ත වශයෙන්ම අර ඔබ කිව්ව ඒ ප්‍රශ්නෙට පිළිතුර වශයෙන් අපි ඒකට මැදිහත් විය යුතුයි. කලාකරුවෝ මැදිහත් විය යුතුයි, බුද්ධිමතුන් මැදිහත් විය යුතුයි, විශ්වවිද්‍යාල ප්‍රජාව මැදිහත් විය යුතුයි. ඒ මැදිහත් වීම තුලින් තමයි අපිට මේ තත්ත්වය ගොඩනගා ගන්න පුළුවන්. ඒ මැදිහත් වීම විවිධාකාරයි. මම මේ මැදිහත් වීම වලට ආය එන්න කැමතියි. මේ ප්‍රශ්නය ගැන සාකච්ඡා කරන්න ගැඹුරින් ඊට වඩා ඒ ඊට කලින් මම අහන්න කැමතියි මේ කදුරුපොකුණු මහත්මයාගෙන්. දැන් ධර්මසිරි බණ්ඩාරනායක මහත්මයා කිව්වා සිංහල නාට්‍යයක් මේ ප්‍රධාන වශයෙන් දෙමළ ජනතාව ජීවත් වෙන යාපනයේ ප්‍රදර්ශනය කරන්න අවස්ථාවක් ලැබුණා. අවස්ථාවක් උදා කරගත්තා. එතනදී යම්කිසි ආකල්පවල වෙනසක් සිදු වෙනවායි කියලා එයා හිතනවායි කියලා කිව්වා. ඒතකොට දකුණේ එහෙම අවස්ථා ලැබිලා තියෙනවා. දකුණේ ඉන්න ප්‍රධාන වශයෙන් සිංහල ජනතාවක් මුස්ලිම් දෙමළ අයත් හිටියට බහුතරය සිංහල. ඒගලන්ට අවස්ථා ලැබිලා තියෙනවාද මේ වගේ දෙමළ නාට්‍යයක් දෙමළ කලා නිෂ්පාදනයක් රස විඳින්න? බොහොම ස්තුතියි. මම ඔබතුමාගේ ප්‍රශ්නෙට උත්තරයක් දුන්නොත් මම හිතන්නේ මට ඒක ගැන තියෙන්නේ නම් ඒකට පිළිතුර ඉතා කෙටි පිළිතුරක් එහෙම මට දැනෙන්නේ නැtei කියන එක. හැබැයි කොහොම වුණත් ධම්සිරි බණ්ඩාරනායක මහත්මයා කිව්වා වගේ දැන් එතුමාලා දකින්න එතුමාලාගේ කණ්ඩායම
යාපනයේ ගිහිල්ලා ඒ කරපු ඒ ශ්‍රේෂ්ඨ ක්‍රියාවලියක්. ඒ කියන්නේ මේ එතුමාලා විශ්වාස කරනවා මේක යාපනයට ගෙනිහිල්ලා දකුණේ සිංහල කණ්ඩායමක් ගිහිල්ලා මේ මතය හරි එහෙම නැත්නම් පොදු මතයක් හරි එහෙම නැත්නම් සියල්ල පිළිගන්න මතයක් හරි නාට්‍යමය ස්වරූපයෙන් ඉදිරිපත් කරාම යම්කිසි එතුමාලාගේ කාර්යභාරය එතුමාට ඉෂ්ට කරන්න පුළුවන් උනායි කියලා. ඒක සාර්ථකයි. හැබැයි ඒක ඔබතුමා අහපු ප්‍රශ්නෙට පිළියමක් විදියට දකුණේ එතුමාලා ඒ තියෙන කාර්යයම දකුණටත් ඉෂ්ට වුණාද කියන එක පිළිබඳ ගැටලුවක් තවම තියෙනවා. මොකද සමහරක් වෙලාවට උතුරට ගිහිලා මේ දකුණේ අයගේ මතය අපි නාට්‍ය ස්වරූපෙන් හරි වීදි නාට්‍යයකින් හරි කොහොම හරි ඉදිරිපත් කරන්න ගුණ වගේම දකුණටත් ඒ දේ එතුමල්ලා හෝ එතුමල්ලා නියෝජනය කරන වෙනම කණ්ඩායමක් හෝ වුණාද කියන එක මේ මතය එලි දක්වන්නට අවස්ථාවක් ගත්තාද එහෙම නැත්නම් ඒකෙන් ප්‍රයෝජනයක් වුණාද කියන එක පිළිබඳව මට හැබැයි ගැටලුවක් තියෙනවා. මෙතනදී ධර්මසිරි බණ්ඩාරන් මහත්මයා අපිට කිව්වා මේ සාමය සංහිඳියාව නිකන් මැති වෙන්නේ නැහැ. මොනවා හරි මැදිහත් වීමක් කරන්න ඕනේ වෙනුවෙන් කියලා. ඒතකොට විවිධ පාර්ශ්ව මේ මැදිහත් වීම කළ යුතුයි කියලා කිව්වා. එතුමාගේ වෘත්තීය කලාව සිනමාව ඒ ආශ්‍රයෙන් කරපු මැදිහත් වීමක් පිළිබඳව උදාහරණයකුත් ඒකෙන් තිබිච්ච ප්‍රතිඵල පිළිබඳවත් අදහස් බෙදා ගැනීමක් කරා. ඉතින් බණ්ඩාරනායක මහත්මයාණෙනි ඔබ දකින්නවද රජයේ මැදිහත් වීමක් තියෙනවායි කියලා අවශ්‍ය විදිහට මේ අවස්ථාවේදී? රජය විවිධ නිවේදන නිකුත් කරලා තියෙනවා මේ සංහිඳියාව වෙනුවෙන් සංක්‍රාන්තික යුක්තිය වෙනුවෙන් ආයතන සමූහයක් ඇති කරනවා කියලා තියෙනවා. ඒ වගේම මේ පිළිබඳව මහජන අදහස් විමසීමක් කරනවා කියලා තියෙනවා. ඒ වගේම අපි දැක්ක පසුගිය මාස කිහිපේ අලුත් ව්‍යවස්ථාවක් ගෙනීමට අවශ්‍ය අදහස් විමසීමක් කරනවා විශේෂයෙන් පත් කරපු කමිටුවක. ඉතින් මේවා තුලින් අර කියපු අවශ්‍ය මැදිහත් වීම වෙනවද? මම හිතන්නේ ඒ අවශ්‍ය මැදිහත් වීම කිරීමේදී රජය මුහුණ දෙන දේශපාලන අර්බුද තියෙනවා. ඒ අර්බුද හැමතිස්සෙම උස් පහත් වෙනවා. ඒ උස් පහත් වීම සමාජය තුළ ඉන්න ඒ සමාජිකත්වයේ ඇතුළෙත් ඒ උස් පහත් වීම ඇති වෙනවා. රජය එක්තරා මොහොතක ජනප්‍රිය වෙනවා. තව මොහොතක කලකිරීම සහගත තත්වයකට ජනතාව ඇද වැටෙනවා. එතකොට ඒවත් එක්කම බලපානවා මේ කාරණා පිළිබඳව තියෙන ජනමතයත්. ඒ ජනමතයත් සමහර වෙලාවට උස් පහත් වීම වලට අනුගත වෙනවා. ඉතින් මේක අපේ දේශපාලන ඉතිහාසය පුරා මේ රජයේ බලයට පත්වීමත් එක්ක ඇතිවෙච්ච තත්ත්වයක් නෙමෙයි. පසුගිය වකවානු තුල දකින්න ලැබෙනවා. දැන් අපි යාපනයේ ඇතුළු යාපනයේ වවුනියාව මඩකලපුව ත්‍රිකුණාමලය මේ ප්‍රදේශවල අපි කලා නිර්මාණ ගෙනහිල්ලා සිනමා නිර්මාණ ගෙනහිල්ලා ඒ ප්‍රදේශවල පෙන්නකොට ඒ රැස් වෙච්ච ජනතාවත් එක්ක අපිට සංස්කෘතික සහජීවනයක් ගොඩනැගීමට හැකියාව තිබුණා. මේ සංස්කෘතික සහජීවනය කියන එක අද රජයේවත් මේ රජයේ ඉන්න ඉහළ නිලධාරීන්ගේවත් කාගේවත් අවධානය නැහැ. ඒ කියන්නේ සංස්කෘතික මිනිහෙක් නිර්මාණය කිරීම. සංස්කෘතික මිනිහා කියන්නේ ඊටාම ඉවසිලිවන්ත, ඊටාම ගෞරවාන්විත මිනිසෙක්. ඒක දැන් ඒ බඳු කලා නිර්මාණ සංස්කෘතියේ උසස් මට්ටමට වැටිච්ච රටවල් වල මේ වගේ අරගල නැහැ. මේ වගේ මිනිස් ප්‍රජාව සම්පූර්ණයෙන්ම මිනිස් ජීවිත අවතක්සේරු කිරීම මෙහෙම දකින්න ලැබෙන්නේ නැහැ. පැහැරගෙන යෑම දකින්න ලැබෙන්නේ නැහැ. මොකද මිනිස්සෙන් ඊටාම උසස් ලෙස ඒ ජීවත් වීම මුල් කරගන්නකොට නීතිය සුරකින්න මිනිසුන් බිහි වෙනවා. අපි සමාජය ඇතුලේ නීතිය මං හිතන්නේ සම්පූර්ණයෙන්ම කැලෑවදිනවා. කැලෑවදිලා නීතිය අතට ගත්ත මනුෂ්‍ය කොට්ටාස අපිට හැම සමාජයකම දකින්න ලැබෙනවා. දෙමළ සමාජෙත් ඉන්නවා, සිංහල සමාජෙත්, මුස්ලිම් සමාජෙත්. ඊළඟට අනිත් එක මේ සමාජය විනයගරුක සමාජයක් බවට පත් කිරීමට සංස්කෘතික සහජීවනය අවශ්‍යයි. ඒක අපි මේ මොහොතේ මේ දෙමළ සමාජයේ සංස්කෘතික සහජීවනය ඇති කිරීම කියන කාරණාව උඩ නෙමෙයි බලන්න වෙන්නේ. සමස්ත මහ ජනතාව තුළම. එතකොට ආගමික සංස්ථාව හැම තිස්සෙම වර්ගවාදයට, ජාතිවාදයට අතවනනවා. ඒකත් මේකේ අපිට තේරෙනවා උස් පහත් වීම හරියට ඒ කියන්නේ ආගමික වශයෙන් ජනමාර්ගික වශයෙන් මේ තත්ත්වයන් පාලනය කළ හැකි වෙන්නේ ඒ සංස්කෘතික මැදිහත් වීම තුළ. මට හිතෙන්නේ සංස්කෘතික සහජීවනය ඊටාම ඉහළ මට්ටමින් සැලකිල්ලට ගත යුතු කාරණාවක් කියලා. ධර්මසිරි බණ්ඩාරනායක මහත්මයා මතු කරා එක අවස්ථාවකදී ඒ රජයෙන් කරන මැදිහත් වීම වලට දේශපාලන යථාර්ථය ඒ වගේම ඒ වල තියෙන ජනප්‍රියභාවයත් බලපාන්න පුළුවන් කියලා. ඉතින් දැන් මේ රජයෙන් සංහිඳියාව සහ සංක්‍රාන්තික යුක්තිය වෙනුවෙන් යම් දේවල් කරනවා කියලා පොරොන්දු වෙලා තියෙනවා. ඒවා කොතෙක් දුරට වෙයිද, කොතෙක් දුරට මේ තාක් ක්‍රියාත්මක වෙලා තියෙනවද කියලා අපි දන්නේ නැහැ. ඒත් මේ පිළිබඳව දකුණු පළාතේ තියෙන මතය, පොදු මතය මොකක් විදිහට දකින්නේ? උදාහරණයක් වශයෙන්
රජයෙන් ප්‍රකාශ කරලා තියෙනවා අතුරුදහන් වෙච්ච අය සොයා බැලීම පිළිබඳව අතුරුදහන් වීම අය වෙනුවෙන් කාර්යාලයක් විවෘත කරනවායි කියලා. සත්‍ය කොමිසමක් පත් කරනවායි කියලා. විශේෂ අධිකරණයක් ඇති කරනවායි කියලා. මේ වගේ දේවල් පිළිබඳව දකුණේ මතය මොකක් විදිහට දකින්නේ? මම නම් හිතන්නේ මම පොදු මතයක් කියලා ගත්තොත් දකුණේ ජනතාවට මේ වචන පිළිබඳ එච්චර පැහැදීමක් නැහැ. මේ වචන උන්ට තේරෙන්නේ නැහැ. උන්ගේ භාෂාවෙන් කිව්වොත්. අපි දැන් සූර්යව පොලේ ගිහිල්ලා සංක්‍රාන්ති යුක්තිය මොකද්ද කියලා අහුවොත් ධර්මසිරි බණ්ඩාරනායක මහත්තයාට ඡන්ද කාලේ වෙච්ච දේ දැන් අපිට වෙන්නේ. ඒ වගේ ඉතින් අපි එකක් තමයි අපි මේ ගමේ බිම් මට්ටමේ දැන් අපි කියනවානේ බිම් මට්ටමේ ඉඳන් මේක පටන් ගන්න ඕනේ කියලා. එතකොට මේ කිසි දෙයක් බිම් මට්ටමින් පටන් ගත්තා කියන හැඟීමක් මට එන්නේ නැහැ. ඒකට හේතුව මේ කරන හැම දෙයක්ම පටන් අරන් තියෙන්නේ එක්ක මුදුනෙන් එහෙම නැත්නම් මැදින්. එතකොට මේ මුදුනෙන් පටන් ගත්ත දේත් මැදින් පටන් ගත්ත දේත් බිම් මට්ටමේ මිනිසුන්ට ගියා මිනිසුන්ට මේක තේරෙන්නේ නැහැ. මොකද මේ මිනිසු නියෝජනයක් නැහැ. ඒ මිනිසුන්ට ඒ අදහස් තේරෙන්නේ නැහැ. තේරෙන භාෂාවෙන් මේක කියලා නැහැ. ඒක නිසා ඔය කියන කතන්දරේ මම හිතන්නේ අපි තාමත් මේ නව රජය හෝ හිටපු රජය හෝ එහෙම නැත්නම් දැනට කරගෙන යන ක්‍රියාවලිය හෝ තාමත් නියම පීල්ලට වැටුනේ නැtei කියන එක තමයි මගේ මතයකට හේතුව. ඔය කියන අය දැන් උදාහරණයක් විදිහට නව ව්‍යවස්ථාව පිළිබඳ තොරතුරු ගැනීම ගැන අපිත් බැලුවා. නමුත් මේ මාතරට ආවයි කියලා කිව්වට මේ අපිත් දැන් ඔය මාතර කියන්නේ මම අතනවල වැඩ කරනවා. නමුත් එහෙම ආවද කියලා නම් ආරංචියක්වත් උනේ නැහැ. හැබැයි මේ පොතේ තිබුණා සෑහෙන පිරිසකගේ නම් ඉතින් ඒ කොහොම ඒගොල්ලෝ හැබැයි අවසාන කියලා දුන්නා බොහොම අඩු ඉඩ කඩක් ඉඩ ප්‍රමාණයක් සහ සම්පත් ප්‍රමාණයක් තමයි තිබුණේ කියලා. එනමුත් අර තවත් කෙනෙක් මම දැක්කා මම අහුණ රේඩියෝ එක අහලා කියනවා ලක්ෂ කෝටි මේ ගාණක් ඉන්න අපේ රටේ 3000කින් තමයි අදහස් විමල තියෙන දිනේ 3000ක අදහස් එක නව ව්‍යවස්ථාවක් හදන්න පුළුවන් දෙයක්. ඉතින් මෙන්න මේ වගේ ගැටලු තියෙනවා. ඉතින් ඔබතුමා ප්‍රශ්නෙට බෙලියම ඇටියට මම කියන්නේ තවමත් මේ මොන දේ කරත් සාමාන්‍ය මිනිස්සු අතරට මේක ගිහිලා නැහැ. තාම මේ කරන දේ මිනිස්සුන්ට තේරෙන්නේ නැහැ. අපි දැනුවත් වෙමු. අන් අය දැනුවත් කරමු. සෑම පුරවැසියෙකුටම ගෞරවයෙන් හා නිදහසෙන් ජීවත් වීමට ඇති අයිතිය තහවුරු කරමු. අපි සැබෑ මිනිසුන් වෙමු. මනුෂ්‍යත්වයට ගරු කරන සමාජයක් වෙන්නේ සැබෑ හඬ. ඔබ මේ සවන් දෙන්නේ සංක්‍රාන්තික යුක්තිය සහ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා ප්‍රතිසංස්කරණ ක්‍රියාවලිය පිළිබඳ බිම්මට්ටමින් ප්‍රජාව දැනුවත් කිරීමේ අරමුණෙන් USAID දායකත්වයෙන් ප්‍රතිභා මීඩියා නෙට්වර්ක් ආයතනයේ ඉදිරිපත් කරනු ලබන සැබෑ හඬ ගුවන් විදුලි වැඩසටහනටයි. මෙම වැඩසටහන සෑම මාසකම දෙවන සතියේ සහ සිව්වන සතියේ ඉරිදා දිනවල පස්වරු 5ට FM 97.6න් ඌව ප්‍රජා ගුවන් විදුලිය ඔස්සේ ඔබට සවන් දෙන්න පුළුවන්. සංක්‍රාන්තික යුක්තිය හා ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා ප්‍රතිසංස්කරණ ක්‍රියාවලිය පිළිබඳව බිම්මට්ටමින් ප්‍රජාව දැනුවත් කරන වැඩසටහන සැබෑ හඬ ප්‍රතිභා මීඩියා නෙට්වර්ක් ඉදිරිපත් කිරීම. අපි ගැන පොඩ්ඩක් හිතන්න ඕනේ. අපිට කතා කරන්න තැනක් අපි ගැන කවුද මහත්තයෝ කතා කරන්නේ? මේ ඇසින්නේ මිනිසුන්ගේ සැබෑ හඬද. දැනගන්න අහන්න මනුෂ්‍යත්වයට ගරු කරන සමාජයක් වෙන්නේ සැබෑ හඬ. මේ වැඩසටහන මෙහෙවන මගේ සහෝදර රුකි ප්‍රනාන්දු මේ විශේෂයෙන්ම මේ සංක්‍රාන්තික යුක්තිය පිළිබඳව සංහිඳියාව පිළිබඳව ඊටාම හොඳ ක්‍රියාදරයක් විදියට කටයුතු කරනවා. මේ වෙලාවේ මම ඔබෙන් පැනයක් විමසනවා. ඔබ මේ වැඩසටහන මෙහෙවන කෙනා. මොකක්ද මේ සංක්‍රාන්තික යුක්තිය කියන්නේ? එය අපිට ඊටාම හොඳින් පහදා දෙන්න. ඔබේ පිළිබඳව ක්‍රියාදරේ. සංක්‍රාන්තික යුක්තිය කියන වචනය මටත් ඇත්තටම අලුත් වචනයක්. මේ ඊයේ පෙරේදා ආපු දෙයක්. ඉතින් ඒක ගැන එක එක අයගෙන් අහලා දේශනවලට සවන් දීලා අදහස් විමසලා සාකච්ඡාවලට සහභාගී වෙලා පොතපත කියවලා තමයි යම්කිසි අවබෝධයක් ලබා ගන්න උත්සාහ කරේ. මම හිතන්නේ මේ වචනෙට වඩා වැදගත් වෙන්නේ ඒකේ අන්තර්ගතය. ඒකේ ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. උදාහරණයක් වශයෙන් අපි කියනවා මේ සත්‍ය සොයා ගැනීම කියලා. ඒක එක කොටසක් කියලා කියනවා මේ සංකල්පේ. එතකොට අපි කලින් වටේ සාකච්ඡාවේදී කතා බහ වුණා මේ අවුරුදු 30ක යුද්ධය, අවුරුදු 30ක යුද්ධයටත් කලින් වෙච්ච සමහර දේවල්, පුරවැසිභාවය හිමිවීම, පුස්තකාලයක් ගිනි තැබීම, ඒ වගේ විවිධ සිද්ධි ගැන අපි සාකච්ඡා කරා. එතකොට මේ වෙච්ච දේවල් පිළිබඳව සමහර අය අපේ රටේ ඉන්න අය දන්නේ නැහැ අපේම සහෝදර සහෝදරයන්ට මොකද වුනේ කියලා. එහෙම දන්නේ නැතුව ඉන්න ස්වභාවයක් පැහැදිලිවම තියෙනවා. මටත් ඒ අත්දැකීම ලැබිලා තියෙනවා. සමහර අය ඇත්තද එහෙම වුණාද කියලා අහනවා.
ඉතින් මේ සත්‍ය සොයා ගැනීම කියන්නේ එක කොටසක්. එතකොට මේකට හානිපූර්ණයි. අපි ඉංග්‍රීසියෙන් කියනවා reparations කියලා. හරි. එතකොට මේකට මොනවා හරි දෙයක් වෙන්න ඕනේ. දේ වැරදි දේ. පුස්තකාලය ගිනි තිබ්බනම් ඒක විනාශ වුණා නම් ඒක 100%ක් නැවත නැති වෙච්ච පොත්පත් ඓතිහාසික ලියකියවිලි අපිට ආය දෙන්න විදියක් නැහැ. ඒවා සදාටම ඉවරයි. ඒත් සමහර දේවල් අපිට ආය ලබා දෙන්න පුළුවන් අවස්ථාවක් ඇති. ගෙයක් නැති වුණා නම් නැත්නම් දීවරයේගේ බෝට්ටුවක් දැලක් නැති වුණා නම් සමහරලාට ඒවා අවස්ථාව ලබා දෙන්න පුළුවන්. ආයේ දේවල් ලබා ගන්න. කවුරු හරි පුද්ගලයෙක් අතුරුදහන් වෙනා නම් නැත්නම් මරාදමල තිබුණා නම් ඒ වෙනුවෙන් වන්දියක් ලබා ගන්න අවස්ථාවක් ලබා දෙන්න පුළුවන්. එතකොට මේක තමයි මම හිතන්නේ සාමාන්‍යයෙන් මේ සංකල්පයේදී හානිපූර්ණයි කියලා සඳහන් කරන්නේ. එතකොට තුන්වෙනි එක යුක්තිය ඉෂ්ට වීම. එතකොට මේක මම හිතන්නේ ලංකාවේ එක්තරා විදිහකට ආందోලනයට ලක් වෙලා තියෙන මාතෘකාවක්. එතකොට මේ අපි මේ වචනේත් තියෙනවා මේ යුක්තිය කියන එක. සංක්‍රාන්තික යුක්තිය. එතකොට සාමාන්‍ය යුක්තිය කියන එකෙන් සහ සංක්‍රාන්තික යුක්තිය කියන එකේ වෙනසක් තියෙනවද? ඇයි සාමාන්‍ය යුක්තිය විතරක් අපිට මදි? ඇයි සංක්‍රාන්තික යුක්තියක් ඕනේ? ඉතින් මේකේ අදහස මට තේරෙන විදිහට තමයි අපි ඉන්නේ විශේෂ කාලවකවානුවක. එක්තරා විදිහකට අපිට කියන්න පුළුවන් යුද්ධයක් ඉවර වෙලා යුද්ධයක් නැති අවස්ථාවක අපි ඉන්නේ. ඒත් අපේ තියෙන ගැටුම් තාම අපි විසඳගෙන නැහැ. ඉතින් මේ ගැටුම විසඳගෙන සාමය කරා යන ගමනක්. තාම සාමය සහජීවනය සංහිඳියාව ඇති වෙලා නැහැ. මේ අතරමැදි අවස්ථාවේ ඉන්නේ. උතර මේ අතරමැදි අවස්ථාවේ අපි සොයන යුක්තිය සාමාන්‍ය යුක්තියට වඩා වෙනස් වෙන්න පුළුවන්. උදාහරණයක් වශයෙන් අපිට හිතන්න වෙනවා මේ අපේ මේ යුද්ධයේ ගැටුම් තුල දසදහස් ගණන් අපරාධ වෙලා තියෙනවා. මේ සමහර අපරාධ ගැන අපි කලින් සාකච්ඡාවට සඳහන් කරා. උදාහරණයක් වශයෙන් දළදා මාලිගාවට බෝම්බ දැමීම. එතකොට වෙන සමූහ ඝාතන වෙලා තියෙනවා. අතු පුස්තකාලයේ ගිනි තැබීම. මුස්ලිම් ජනතාවගේ කුමේ මුස්ලිම් පල්ලියකට LTT එකෙන් පහර දීලා කාත්තන්කොඩි පල්ලියේ 100 ගාණක් මරලා දැම්මා. ඒ වගේම ලංකාව හමුදාව අතින් දෙමළ ජනතාව කාන්තාව දූෂණය වෙලා තියෙනවා. අතුරුදහන් කරලා තියෙනවා කියලා චෝදනා බරපතල චෝදනා තියෙනවා. මේ හැම දෙයකටම දහස් ගානකට දසදහස් ගණනකට විරුද්ධව අපිට නඩි පවරන්න පුළුවන්ද? මේක විශේෂ අවස්ථාවක්. ඉතින් ඒක නිසා අපිට මේ යුක්තිය ඉෂ්ට කරගන්නේ කොහොමද කියන එක ගැන මේ පවතින දේශපාලන යථාර්ථات එක්ක හිතලා බලන්න වෙනවා අලුතෙන්. ඉතින් ඒක තමයි මම හිතන්නේ මේ සංක්‍රාන්තික යුක්තිය කියන එකේ යුක්තිය කියන එකෙන් අදහස් කරන්නේ. අවසාන වශයෙන් අපි කියනවා නැවත ඇති නොවීම වළක්වා ගැනීම කියන එක. මේකත් මම හිතන්නේ වැදගත්ම කොටසක්. ඉතින් මෙතනදිත් අපි මම හිතන්නේ මේ අලුත් ව්‍යවස්ථාවක් ගේන්න හදන එකෙන් ඒ වගේම සංස්කෘතික ව්‍යායාම් තුලින් ආකල්ප වෙනස් කරන ව්‍යායාම් තුලින් මේ වගේ ගැටුම් නැවත ඇති නොවීමට අපි උත්සාහ කරන්න මේ කාලෙදි බලනවා. ඉතින් මම හිතන්නේ පොදුවේ මේක තමයි මේ සංක්‍රාන්තික යුක්තිය කියලා අදහස් කරන්නේ සංකල්පයක් වශයෙන්. ඔව් රුකි එතකොට තවත් පුංචි කාරණයක්. දැන් සමහරලාට දකුණේ අපි දකුණ කිව්වම අපි සලකන ඌව එහෙම නැත්නම් නැගෙනහිර මධ්‍යම ඒ වගේම බස්නාහිර සමහර අවස්ථාවලදී හිතන දෙයක් තමයි දැන් මේ සිංහල අයටද සංහිඳියාව. එහෙම නැත්නම් මේ යුද්ධයේ එක පාර්ශවකරුවෙක් වෙන LTT සංවිධානය සම්බන්ධයෙන් සොයා බැලීමක් සිදු කරන්නේ නැද්ද? ඔවුන්ට ඔය කියන දඬුවම ඒ ආකාරයෙන් බලපෑවෙන්නේ නැද්ද? සිංහල සමාජය සම්බන්ධයෙන් විතරද මේ සොයා බැලීම් සිදු කරන්නේ වගේ කියන කාරණාවක් සමාජයේ යම් යම් අවස්ථාවල සාකච්ඡාවට ලක් වෙනවා. ඒ තත්ත්වය කොහොමද වෙන්නේ? දැන් LTT සංවිධානයේ යුද්ධය තුල විශාල වශයෙන් මේ යුද්ධයේ ඇති වුණු තත්ත්වයන් තුල කටයුතු කළා. ඒ වගේම සිංහල හමුදාව පිළිබඳව ශ්‍රී ලංකා හමුදාව පිළිබඳව අපි කතා කරනවා. මේ දෙපාර්ශ්වයේම පිළිබඳව ඔය සංක්‍රාන්තික යුක්තිය කියන කාරණා ඇතුලේ සාකච්ඡා වෙනවද? සාමාන්‍යයෙන් මම අහලා තියෙන විදිහට දෙපාර්ශ්වය ගැනම සාකච්ඡා වෙනවා. ඒත් අපි දන්න යථාර්ථයක් තමයි LTT සංවිධානයේ ප්‍රධාන නායකයෝ ප්‍රධානියා ඇතුළු තව දෙවන පෙළ නායකයෝ අද ජීවතුන් අතර නැහැ කියන එක තමයි යථාර්ථය. එතකොට සමහර දෙවන පෙළ නායකයෝ අතුරුදහන් වෙලා සමහර අය හමුදාවට බාර දෙනවා. ඒගේ පවුල් වල අය දැකලා තියෙනවා. ඉතින් ඒගලන්ට විරුද්ධව නඩු පැවරීමක් කරන්න ඒගොල්ලෝ අතුරුදහන් වෙච්ච අය විදියට බෑ. ඒගොල්ලන් ජීවිතුන් අතර ඉන්න වෙනවා. ඒගොල්ලන් කොහෙද ඉන්නේ කියලා හොයාගන්න වෙනවා ඉස්සෙල්ලා නඩු පැවරීමක් කරන්න ඉස්සෙල්ලා. අනිත් කාරණාව තමයි මම දකින්නේ මේ සංක්‍රාන්තික යුක්තිය කියන එකෙන් අදහස් වෙන්නේ මේ කාලයේදී අපේ අවධානය යොමු වෙන්නේ මේ දඬුවම් කිරීම ගැන විතරක් නෙමෙයි. මම දකින විදිහට මේ අවාසනාවකට වගේ මේ සමහර අය මේ දඬුවම් ලබා දීම කියන එකට විශාල අවධානයක් යොමු කරනවා. වෙන මොකුත් ගැන කතා කරන්න කැමති නැහැ. තව සමහර අය කියනවා මේ දඬුවම් දීම ගැන අපි සම්පූර්ණයෙන් අමතක කළ යුතුයි. කොහෙත්ම කතා කළ යුතු නැහැ කියලා. ඉතින් මම හිතන්නේ මේ වගේ ලොකු ගැටණයක් තියෙනවා අදහස් වල. ඉතින් මම හිතන්නේ මේ අදහස් බෙදා ගැනීම සාකච්ඡාවට භාජනය වීම වැදගත්. අපිත් මේ දැන් කරන්න උත්සාහ කරන්නේ මේ වගේ දෙයක් තමයි. ඉතින් මේ ආශ්‍රයෙන්ම මම කැමති අපිත් එක්ක එකතු වෙලා ඉන්න මේ ධර්මසිරි බණ්ඩාරනායක මහත්මයාගෙන් අහන්න අපිට කලින් සිදු වෙලා තියෙන අසාධාරණකම් වැරදි ක්‍රියාවන් අමතක කිරීම.
මේ වෙලාවේ කොච්චර යෝග්‍යද අපි ඒව මතක තියාගන්න ඕන නම් කොහොමද ඒක අපේ අනාගතයට සංහිඳියාවක් ඇති වෙන විදිහට සහජීවනයක් ඇති වෙන විදිහට කොහොමද අපි මේවා මතක තබා ගන්න උත්සාහ කළ යුත්තේ? මම හිතන්නේ අමතක කිරීම ඇයි අපිට එහෙම වුනේ? ඇයි අපි එහෙම කළේ? මම හිතන්නේ මෙන්න මෙතනයි උත්තරේ තියෙන්නේ. නැත්තම් අමතක කරලා දැන් අපි ගමු මේ මොහොතේ යුද අපරාධ පිළිබඳව සොයා බැලීම පිළිබඳව සාකච්ඡාවක් පවත්වන්න. ඒ කියන්නේ ඒ පිළිබඳ ලොකු මතවාදයක් ගොඩනැගිලා තියෙනවා ජනමාධ්‍ය හරහා. එක්තරා පාර්ශවකරුවන් වශයෙන් වගේක් කියනවා මේ යුද අපරාධ පිළිබඳව ජාත්‍යන්තර විනිශ්චයකරුවෝ සහභාගී විය යුතු නැහැ. ඔවුන් මොකටද අපේ ප්‍රශ්නෙට අත දාන්නේ නැහැ. ඇත්ත වශයෙන්ම දැන් මට මතක් වෙනවා LTT සංවිධානයේට සම්බන්ධ වෙලා හිටපු ප්‍රකට කවියෙක් පුදුවේ රත්නදොරේ. පුදුවේ රත්නදොරේ හැම මොහොතකම අපි මුණ ගැහුණාම යාපනයේදී ඔහු කියපු එක කාරණාවක් තමයි ඇයි අපි දෙගොල්ලෝ සමගියෙන් සාමදානෙන් ඉන්නේ නැතුව මේ අපි දෙගොල්ලෝ අතර තියෙන ස්පේස් එක මොකද්ද? මේ පරතරය නිසා තමයි නෝර්වේ කාර්යෝ මැද්දෙන් යනවා, ඇමරිකන් කාර්යෝ මැද්දෙන් යනවා. හැමෝම ඇවිල්ලා මේක මැද්දෙන් යනවා. අපි දෙගොල්ලෝ ලං වෙලා හිටියනම් මේ ප්‍රශ්නෙට කිසිම මෙහෙම එක එක්කෙනාට යන්න පාරවල් හැදෙන්නේ නැහැ. ඇත්ත වශයෙන්ම ඒ කවිය ප්‍රකාශ කරපු කාරණාව ඔහු කලාව පරිහරණය කරන කෙනෙක් විදිහට නිවැරදි සත්‍යයක්. මම හිතන හැටියට අපි දැන් ජාත්‍යන්තර අධිකරණයක් මෙතෙන්ට ඇවිල්ලා නඩුවක් අහනවා නම් ඇයි මොකටද අපි බය වෙන්නේ? අපි වැරද්දක් කළා නැත්තම් ඒකේ මං හිත මොකද අපි ළඟ තියෙනවා යම් ප්‍රමාණයක මූණ දෙන්න බැරි කමක්. අර ඉතින් අපි කැමති මේ මූණ දෙන්න බැරිකම අමතක කිරීමකින් නවත්තලා දාන්න නෑ. අමතක කිරීමකින් නැවැත්වීම නෙවෙයි විදිහට එහෙම වෙලා තියෙනවා නම් ඒ වෙලා තියෙන එක පිළිබඳ පරීක්ෂණයක් අවශ්‍යයි. ලංකාවේ මං හිතන්නේ අධිකරණ පද්ධතිය සකස් කර ගැනීමට මේ මොහොතේ ඉතාම වැදගත් වෙනවා. අධිකරණය තමයි රටක විනයගරුක සමාජයක් ගොඩනගන්නේ. ඒ අධිකරණයට පද්ධතියට කිසියම් බියක් සමාජය තුළ ඇති වෙනවා නම් එතෙන්දි තමයි ඒ සමාජය විනීත සමාජයක් බවට ශිෂ්ට සම්පන්න සමාජයක් බවට ලෝකය හඳුනගන්නේ. දැන් මම මෑත ඇහුවා බැසිල් ෆර්නෑන්ඩු නීතිඥතුමා හොංකොන් නගරයේ ඉඳලා ඇවිල්ලා කරපු දේශනයක්. එතුමා ප්‍රකාශ කරනවා හොංකොන් නගරය කියන්නේ එතුමා ඒ ලංකාවෙන් ඒ ස්ථානයට යනකොට සම්පූර්ණම මත්ද්‍රව්‍ය ප්‍රවාහන මේ තිප්පොලක්. හොංකොන් නගරය එක පළාත් වලට මත්ද්‍රව්‍ය පටවන. නමුත් අවසාන වෙනකොට ඒක සම්පූර්ණයෙන්ම නවත්තලා එතෙන්දී පොලිසිය අධිකරණය කියන ආයතන ස්ථාපිත කළා ඒවා නිවැරදි ලෙස ක්‍රියාත්මක කරන්න පටන් ගත්තන් පස්සේ අර මත්ද්‍රව්‍ය ප්‍රවාහන තිප්පොළ සම්පූර්ණයෙන්ම හොංකොන් නගරයෙන් ඉවත් වෙනවා. විනයගරුක සමාජයක් වෙනවා. සමාජයේ ඇතුලේ පොලිසිය පුරවැසියට කතා කරන්නේ සර් කියලා. දැන් අපේ සමාජය ඇතුලේ පොලිසිය මේ පුරවැසියෙකුට සර් කියලා කතා කරනවා නම් අපි හිතන්නේ ඒක පිස්සු ඇදිච්ච මේ පොලිස් කාර්යයක් කරන වැඩක් කියලා. නමුත් එච්චර ඉහළ මට්ටමකට ගොඩ නැගීම මම හිතන්නේ ඒකයි විය යුත්තේ. ඒ නිසා අපි මේ අමතක කිරීම නෙමෙයි කළ යුත්තේ. නැවත යලි මතක් කරගන්න ඕන. මේ සංහිඳියාව ඇති කිරීම. ඊළඟට සංස්කෘතික සහජීවනය මේවා ගොඩනගා ගන්න පුළුවන් වන්නේ අන්නේ වැනි විනීත ශිෂ්ට සම්පන්න සමාජයක් ගොඩනැගීමෙන් පමණයි. මම කැමතියි මේ අවස්ථාවේදී අපේ අරුලිංගම් මහත්මිය වෙතට යමු වෙන්න. ඉතින් ධර්මසිරි බණ්ඩාරනායක මහත්මයා බොහොම පැහැදිලිව කිව්වා මේ නීති ආධිපත්‍ය ගැන. අධිකරණයට කාර්යභාරයක් තියෙනවායි කියලා මේ සම්බන්ධයෙන්. ඒතර මේක ඔබතුමිය කොහොමද දකින්නේ විශේෂයෙන්ම උතුරේ සිදුවෙච්ච සමහර අපරාධ ඒ වගේම දකුණේ කොළඹ වෙන ගම් ප්‍රදේශවල සිදුවෙච්ච අපරාධ සම්බන්ධයෙන් අධිකරණයේ ක්‍රියාත්මක වෙලා තියෙනවද නීති ආධිපත්‍ය ඇති වෙලා තියෙනවද? මේක කාලවකවානු කීපයක් තුල අපිට බලන්න පුළුවන්. උදාහරණයක් වශයෙන් මේ පුස්තකාලයට ගෙන් තැබීම මම හිතන කීපවරක්ම එතන සඳහන් වුණා. ඒ වගේ තව සිද්ධි තියෙනවා. ඒවට ඒ කාලේ 70 ගණන් වල 80 ගණන් වලදී යුක්තිය ඉෂ්ට වුණා නම් මේ ප්‍රශ්නේ මෙච්චර දුරදිග නොයා බේරගන්න තිබුණාද? එතකොට අද තත්ත්වය කොහොමද? විශේෂයෙන්ම මේ 2015න් පස්සේ තියෙන නීති ආධිපත්‍ය අධිකරණයේ කාර්යභාරය කොහොමද දකින්නේ ඔබතුමිය මේ අපේ සංහිඳියාව යුද්ධය ගැටුම ආශ්‍රිතව? The judiciary and the legal system in Sri Lanka, even under normal circumstances, I won't say it's backward or weak or anything, but it has been not effective in handling even normal cases. ලංකාවේ අධිකරණ පද්ධතිය හොඳ ඒක මේ පසුගාමී එකක්ම කියලා කියන්නේ ඒත් සාමාන්‍ය තත්ත්වයන් යටතේදී පවා යුක්තිය ඉෂ්ට කරන්න අසමත් වෙලා තියෙනවා. For example, there has been instances where a individual rape case under normal condition has took 14 years
for the judgment to actually come. It took 14 years for the rape case for the victim to actually get a judgment from court. උදාහරණයක් වශයෙන් දූෂණය වෙච්ච දැරියකට යුක්තිය ලබා ගැනීමට අවුරුදු 14ක කාලයක් ගත වුණා. So I don't think wartime abuses, our judicial system or our legal system, our attorney general's department or our police is capable of handling or capable of providing justice for wartime abuses. මම විශ්වාස කරන්නේ ලංකාවේ තියෙන අධිකරණයට නීතිපති දෙපාර්තමේන්තුවට පොලිසියට යුද්ධ කාලයේදී සිදුවෙච්ච අපරාධවලට යුක්තිය ඉෂ්ට කරන්න පුළුවන් කියලා. But at the same time, on the other side, people say if we bring in international experts and international judges and international mechanisms, somehow justice will come about with that. ඒ වගේම සමහර අය අදහස් ප්‍රකාශ කරලා තියෙනවා ජාත්‍යන්තර ප්‍රජාවෙන් විදේශීය විනිසුරුකරුවන් අපි මේකට කාර්යභාරයට සම්බන්ධ කරගත්තොත් යුක්තිය ඉෂ්ට වෙයි කියලා. But I don't think that is also a correct position. මම විශ්වාස කරන්නේ ඒක නිවැරදි කියලා. The reason why I think that is only the local people or the local only our people would know about our context and what happened and so on. ප්‍රදේශයේ ඉන්න නැත්නම් අපේ ජනතාව තමයි දන්නේ තියෙන පසුබිම මොකක්ද කියලා යම් ප්‍රදේශයක යම් සිදුවීමට තිබිච්ච පසුබිම. So when you bring in international judges or international experts from outside, for them it's going to be very complicated and complex to actually understand the situation and why things took place and so on. පිටරටින් එන විනිසුරුකරුවන්ට විශේෂඥයන්ට අපේ රටේ තියෙන තත්ත්වයේ යථාර්ථය පසුබිම අවබෝධ කරගන්න අපහසු වෙනවා. So I think to answer your first question, I think the what we need is guidance from people who have handled these similar situations. But ultimately, I think it's our people who can or who is capable of delivering justice to injustices which happened during the wartime. But definitely, we need guidance, we need expertise, and so on, because we don't have that in our country. අපිට විශේෂඥ දැනුම අඩුයි. ඒක නිසා අපිට විශේෂඥ උපදෙස් අවශ්‍ය වෙනවා මේ ක්‍රියාවලියට මේ වගේ ක්‍රියාවලියන් වලට සම්බන්ධ වෙච්ච අනිත් අයගෙන්. ඒත් අවසානයේ මම විශ්වාස කරන්නේ යුක්තිය ඉෂ්ට කරගන්න පුළුවන් වෙන්නේ අපි අතරින්ම තමයි කියලා. But having said that, in order to be able to do this, there also needs to be acceptance in the country that there needs to be a mechanism like this to handle wartime abuses. හැබැයි මේක සිද්ධ වෙන්න නම් රටේ පිළිගැනීමක් තියෙන්න ඕනේ. යුද්ධයේ සිදුවෙච්ච අපරාධ සම්බන්ධයෙන් සොයා බැලීමට මේ වගේ යාන්ත්‍රණයක් තිබිය යුතුයි කියන පිළිගැනීම තියෙන්න ඕනේ. But what has happened post-war, especially in the South, is that this handling wartime abuses has been portrayed as something which is against the sovereignty of the country, or it has been portrayed as something against the war heroes who have won this battle. ඒත් යුද්ධයෙන් පස්සේ දකුණේ ඇති කරලා තියෙන මතවාදය තමයි මේ යුද්ධයේදී කාලයේදී සිදුවෙච්ච අපරාධ පිළිබඳව සොයා බැලීම රණවිරුවන්ට විරුද්ධව කරන දෙයක් කියලා. And just to give an example on this, when the war finished on May 18th in 2009, I was in Colombo, and right across, because I was in Colombo, I realized right across Colombo, there were fireworks, there was kiribat being served, there was a celebration of this war being over. 2009 මැයි 18 යුද්ධය ඉවර වෙච්ච දවසේ මම කොළඹ හිටියේ. මම දැක්කා ඒකේ ලොකු සතුටු වෙනවීමක් දැක්කා කොළඹ හිටපු සියලු දෙනාම. And because it was a war which had finished, ideally people should have realized that there were so many things happening in the north. People would have been killed, so many people went missing, so many people injured, people were searching for their family members, people didn't know where to go for medication or food or anything. There was chaos in the north, but people were celebrating in the south. ඒ දකුණේ අයට මේ සතුරු සාමිච්චය මේක සමරද්දී අමතක වෙලා වගේ මේ යුද්ධයේදී හුඟක් අය මරණයටපත් වුණා, අතුරුදහන් වුණා, තුවාල වුණා, බේත් කෑම හොයාගන්න බැරි වුණයි කියන එක. But I don't blame the people in the south for this, because right throughout the war, that is how it has been portrayed, that it was a war which the military, the heroic military went to the north and won the war. So that is all people knew of the war in the south, because there was a blackout of rest of the information. මේ පිළිබඳව මම දකුණු ජනතාවට වැරද්ද පටවන්නෙත් නැහැ. මොකද තොරතුරු දැනගන්න අවස්ථාවක් තිබුණේ නැහැ. තොරතුරු ලැබීම ඒගොල්ලන් තොරතුරු ලැබීම නවත්තලා තිබුණා. පොදුවේ කියපු දේ තමයි ඒගොල්ලන් දැනගන්න සලස්සපු දේ තමයි මේ අපේ රණවිරුව උතුරට ගිහිල්ලා යුද්ධ කරලා ජයග්‍රහණය කරයි කියන එක. So this whole process have to be reversed,
and things have to be told to the South in order for them to also come to in terms of what happened during the war and subsequently addressing wartime abuses. ඉතින් මේ සියලුම දේවල් දකුණේ ජනතාවට දැනුවත් කිරීම අවශ්‍ය වෙනවා යුද්ධ කාලෙදී මොකද වුණේ කියන එක. And it is only through that there would be acceptance on addressing wartime abuses. එහෙම දැනුවත් වීමක් ඇති වුණොත් තමයි දකුණේ ජනතාවට පිළිගන්න පුළුවන් වෙන්නේ මේ යුද්ධයේ සිදුවෙච්ච අපරාධ පිළිබඳව සොයාගෙන බැලීමක් කළ යුතුයි කියන එක. ඉතින් මම හිතන්නේ මේ ඔස්සේම මට යොමු වෙන්න පුළුවන් කතුරුපොකුන් මහත්මයාට දකුණේ ජීවත් වෙන කෙනෙක් විදියට මේ අරුලිංගම් මහත්මිය කියන දේ ඇත්තද? ඇත්තටම දකුණේ ජනතාව කැමති නැද්ද මේ යුද්ධයේ සිදු වුණායි කියන අපරාධ පිළිබඳව සොයලා බලන්න. උදාහරණයක් වශයෙන් අපිට මට යම් උදාහරණයක් මතක් කරන්න පුළුවන් දකුණේ කතරගම රූපසුන්දරීගේ සිද්ධිය. ඒ වෙලාවේ හමුදා නිලධාරියෙක්ට විරුද්ධව නඩු පැවරීමක් සිදු කළා. ආය යාට දඬුවම් කරනවා. ඒ දූෂණය වීම සම්බන්ධයෙන් මනම් පෙරි තරුණිය දූෂණය වීම සම්බන්ධයෙන්. ඒතර මේ වගේ දේවල් සිදු වීමට දකුණේ ජනතාව ඇත්තටම විරුද්ධද? එහෙනම් නම් ඇයි එහෙම විරුද්ධ වෙන්නේ? ඔව් මේ එතුමිය කියපු කතාවේ සමබර සත්‍යයක් තියෙනවා. මෙහෙමයි. දැන් උදාහරණයක් විදියට ඔබතුමා කිව්වා වගේ කතරගම රූපසුන්දරිගේ සිද්ධිය මීට අවුරුදු මම හිතන්නේ 40 50කට විතර යහපත් 1971. එතකොට 71 වගේ වකවානුවක් වෙනකොට මේ මොන ප්‍රශ්නයක්වත් අපිට අපේ වැඩිහිටි පරම්පරාව කතා කරන්නේ නැහැ. ඒතර ඒ කාලේ රටේ තිබෙන සාමාන්‍ය නීතියක් සාමාන්‍ය පොලිසිය තමයි ඒ 72 කරල්ල අපි අහලා තියෙන විදියට විසඳුවේ. එතකොට එතන සිද්ධ වුණේ යම්කිසි ඒ පළාත ඒ ප්‍රදේශයේ බාර ඉන්න උසස් පොලිස් නිලධාරියෙකුගේ යම් ක්‍රියාකලාපයක් සහ ඒකට සම්බන්ධ පහළ මට්ටමේයි. නමුත් ඒ වෙලාවේ උද්ඝෝෂණයක් ඇති වුණා. රටේ ප්‍රශ්න ඉදිරියට ආවා. ජනතාව අතරට මතයක් ගෙනිච්චා. මේක කොච්චර භීෂණ තත්ත්වයක් තිබුණා වුණත් මාධ්‍ය ඒ කාලේ තිබිච්ච මාධ්‍ය හැටියට අනිකුත් සමාජ ක්‍රියාකාරීන් හෝ කවුරු හෝ මේ මත ඉස්සරහට ආවද. එතකොට ඒ තිබිච්ච රජයට ඒකට හුඟන් දෙන්න සිද්ධ වුණා. එතකොට ඒ තිබිච්ච නීතිය හැටියට ඒ කාලේ ඒක ප්‍රමාණවත් වුණා. ඒ නියම විදියට සාක්ෂි සටහන් කරගත්ත නියමය නියම වෙලාවට අත්අඩංගුවට ගත්තා. සහ නියම ජනතාව බලාපොරොත්තු වුණු තීන්දුව ඒ වෙලාවේ ඒක ලැබුණා. මම හිතන්නේ ඒක තවමත් එහෙමම එනවා. නමුත් දැන් තියෙන ප්‍රශ්නය මේක පටලැවිල්ලක් තියෙන කොහේ හරි. ඒ කියන්නේ මේ රාජතාන්ත්‍රය. ඒ කියන්නේ ඒ කාලේ තිබිච්ච රාජ ක්‍රමයේද ඊට පස්සේ තියෙන්නේ. කියන්නේ මේක ආණ්ඩු පාර්ලිමේන්තුව වෙනස් වෙලා ජනාධිපති ක්‍රමයක ඇවිල්ලා විධායකය වෙලා එතකොට විධායකයාට සියලු දේපත් වෙලා ඒක ඒකාධිපති ස්වරූපය අරගෙන එතකොට අනදීම් වගේ දේවල් වලින් නිලධාරීන්ට බැහැර වෙන්න බැරුව ඒ අන ක්‍රියාත්මක කරන්න ඕනේ. මේ වගේ දේවල් තුල තමයි මේ නීතිය වල් වැදුනායි කියලා අතන විශ්වාසයක් තියෙන්නේ ජනතාවට. සත්‍යත් ඒකම වෙන්න ඕන 100ට යම්කිසි ප්‍රතිශතයක් අනුව. ඉතින් ඒ අනුව තමයි මේ සාමාන්‍යයෙන් යුද්ධයක් දැන් අපි තුමේ ওই කාලේ වෙන පාලකයෝ කියන එක තමයි යුද්ධයක් වෙනකොට මේක තෝරන්න බෑ. යුද්ධයක් වෙනකොට කවුරුත් එහෙම බේරන්න බෑ. යුද්ධයක් වෙනකොට මේ සමාජය මොකද්ද මේ මානව හිමිකම් ආරක්ෂා කරන්න බෑ. එතන තියෙන සටනක. ඉතින් සටනේදී කවුද මැරෙන්නේ කාටද ගහන්නේ කවුද ගහන්නේ එහෙම එකක් අන දුන්නා මේ අන කාටත් පිළිවෙදි ඕ ඒක අය තමන්ගේ වාසියට ධර්මසිරි බණ්ඩාරගේ මතමයි සරුවගේ මේ වාසියට කියන දේවල් එක්ක කියනවා. නමුත් ඒවත් නීතියක් බවට සමහරක් කාට පත් වෙනවා. ඉතින් ඒ නිසා දකුණේ උතුරේ කියලා එකක් නෙමෙයි. දැන් මම හිතන්නේ සංක්‍රාන්ති යුක්තිය ගැන ඔබතුමා කිව්වා වගේ දැන් නමුත් පොදු මතයක් ඇවිල්ලා තියෙනවා රටේ ජනතාවට දකුණෙන් තියෙන යුක්තියට වැඩිය සාධාරණ වූ යුක්තියක් අවශ්‍යයි කියලා. මම හිතන්නේ මේක සිද්ධ වුණොත් හොඳයි කියන එක තමයි මතය. ඉසුදී කදුරුපොකුන් මහත්මයා විශේෂයෙන්ම අප සිහිපත් කරනවා සෑම මාසකම දෙවන සතියේ ඉරිදා දින සහ හතරවන සතියේ ඉරිදා දින පස්වරු 5ට ඌව ගුවන්විදුලියෙන් ඔබට මෙම වැඩසටහන් මාලාව ශ්‍රවණය කරන්නට පුළුවන්කම ලැබෙනවා. අපි දැනුවත් වෙමු. අන් අය දැනුවත් කරමු. සෑම පුරවැසියෙකුටම ගෞරවයෙන් හා නිදහසෙන් ජීවත් වීමට ඇති අයිතිය තහවුරු කරමු. අපි සැබෑ මිනිසුන් වෙමු. මනුෂ්‍යත්වයට ගරු කරන සමාජයක් වෙනුවෙන් සැබෑ හඬ. ඔබ මේ සවන් දෙන්නේ සංක්‍රාන්තික යුක්තිය සහ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා ප්‍රතිසංස්කරණ ක්‍රියාවලිය පිළිබඳ බිම්මට්ටමින් ප්‍රජාව දැනුවත් කිරීමේ අරමුණෙන් USAID දායකත්වයෙන් ප්‍රතිභා මීඩියා නෙට්වර්ක් ආයතනය ඉදිරිපත් කරනු ලබන සැබෑ හඬ ගුවන් විදුලි වැඩසටහනටයි. මෙම වැඩසටහන සෑම මාසකම දෙවන සතියේ සහ සිව්වන සතියේ ඉරිදා දිනවල පස්වරු 5ට FM 97.6න් ඌව ප්‍රජා ගුවන් විදුලිය ඔස්සේ ඔබට සවන් දෙන්න පුළුවන්.
සංක්‍රාන්තික යුක්තිය හා ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා ප්‍රතිසංස්කරණ ක්‍රියාවලිය පිළිබඳව බිම්මට්ටමින් ප්‍රජාව දැනුවත් කරන වැඩසටහන සැබෑ හඬ ප්‍රතිභා මීඩියා නෙට්වර්ක් ඉදිරිපත් කිරීම. අපි ගැන පොඩ්ඩක් හිතන්න ඕනේ. අපිට කතා කරන්න තැනක් අපි ගැන කවුද මහත්තයෝ කතා කරන්නේ? මේ ඇසින්නේ මිනිසුන්ගේ සැබෑ හඬද. දැනගන්න, අහන්න, මනුෂ්‍යත්වයට ගරු කරන සමාජයක් වෙනුවෙන් සැබෑ හඬ. අද දවසේ අපේ සාකච්ඡා මණ්ඩපයට ආරාධනා කර තිබෙන්නේ අපේ රටේ කීර්තිදර සිනමාවේදියෙක් ඒ වගේම නාට්‍යකරුවෙක් වන ධර්මසිරි බණ්ඩාරනායක මහත්මයාට ඒ වගේම දකුණු පළාතේ ඌව නැගෙනහිර මධ්‍යම සබරගමුව මේ පළාත් නියෝජනය කරමින් ඔබ වෙනුවෙන් ප්‍රතිභා මීඩියා නෙට්වර්ක් ආයතනයේ මූල්‍ය හා පරිපාලන නිලධාරී විජයානන්ද කදුරුපගුණ මහත්මයාට ඒ වගේම නීතිඥ ස්වස්තිකා ආරුලිංගම් මෙනවියට අපි ආරාධනා කර තිබෙනවා. ප්‍රශ්න මෙහෙයවමින් මේ වැඩසටහන ඔබ වෙත ගෙනෙනවා රුකී ප්‍රනාන්දු. අපි මානව හිමිකම් ක්‍රියාධරයෙක් වන රුකී ප්‍රනාන්දුට නැවතත් ආරාධනා කරමු. අපි සාකච්ඡා කරා සංක්‍රාන්තික යුක්තිය සම්බන්ධයෙන් රජයේ මැදිහත්වීමක් තියෙන්න ඕනේ, ඒක කොහොමද වෙන්න ඕනේ කියලා. ඒ වගේම කලා අංශය පැත්තෙන්, ඒ වගේම නීතිය ආධිපත්‍ය අධිකරණයේ පැත්තෙන් මොකද්ද වෙන්න ඕනේ කියලා ජාත්‍යන්තරව මේකට තිබිය යුතු සහභාගීත්වය පිළිබඳවත් අදහස් කීපයක් මතු වුණා. ඒ වගේ මම දැන් අහන්න කැමති මුලින්ම අරුලිංගම් මහත්මියගෙන් මේ යුද්ධයෙන් විපතටපත් වෙච්ච අයගෙන්, වින්දිතයන්ගෙන් නැත්නම් වින්දිතයන්ගේ පවුල් වල අයගෙන් මේ ක්‍රියාවලියට තිබිය යුතු දායකත්වය මොකක්ද? ඒ දායකත්වය ලබා දීමට ඒගලන්ට අවස්ථාවක් ලැබිලා තියෙනවද? I think the transitional justice processes which has been put forward by the government has in some way always rightly or wrongly, correctly or rightly or wrongly had always tried to get the opinions of victims and victims' families, or they have tried to hold consultations with victims and victims' families. For example, in 2013 there was a disappearance commission which was established, and I participated in a few of the sittings, and the whole purpose of that commission was to get people to come and give testimonies of how their family members went missing. I don't think the commission went beyond that. So in that way, most of the mechanisms which has been put forward by the government, whether it be the LLRC commission or whether it be the disappearance commission, it has always been about getting people to come and talk before the commission. So in that sense, there has been victim participation. එක්තරා විදිහකට මේ වින්දිතයන්ගේ සහ වින්දිතයන්ගේ පවුල් අයගේ සහභාගීත්වයක් ලබා දෙන්න අවස්ථාවක් ලැබිලා තියෙනවා සමහර රජය ආරම්භ කරපු ක්‍රියාමාර්ග ක්‍රියාවලි තුලින්. උදාහරණයක් වශයෙන් 2013 අතුරුදහන් වීම පිළිබඳව සොයා බැලීමට කොමිසමක් පත් කරා. ඒකට අවස්ථා කිහිපයකදී මමත් සහභාගී වුණා. ඉතින් මේ අවස්ථාවේදී ඒකේ ප්‍රධාන අරමුණ විදිහට මම දැක්කේ ඒ වින්දිතයන්ගේ පවුල් වල අයට, අතුරුදහන් වෙච්ච අයගේ පවුල් වල අයට ඇවිල්ලා ඒගොල්ලන්ගේ කතන්දරේ කියන්නේ, ඒගොල්ලන්ගේ අදහස් ප්‍රකාශ කරන්න. එතනින් එහාට යන ස්වභාවයක් මේ කොමිසමේ තිබුණේ නැහැ. So I think the state has, to me it almost seems as if the state has found a very easy way of getting victim participation, but by going about saying we need consultation, and it has been one process of after the other where it has been only consultations. ඉතින් එක්තරා විදිහකට බලද්දි මේක මේ රජයට හුඟක් පහසු ක්‍රියාවලියක් වුණා. අදහස් විමසන්න ඕනේ කියලා එක එක තැන්වල ගිහිල්ලා ඒ අදහස් විමසීම විතරක් කරනවා. But I see the victim contribution, not so much contribution, but participation as something more than that. වින්දිතයන්ගේ සහභාගීත්වය ඊට වඩා දෙයක් විය යුතුයි. For example, if the government puts forward a mechanism where they are actually coming and asking the opinions of people, then I also believe the government has the duty and the responsibility to go and tell the people what came out of all the information those people have given the state. ඒ වගේ යාන්ත්‍රණ තුලින් වින්දිතයන්ට සහ ජනතාවට අදහස් ප්‍රකාශ කිරීමේ අවස්ථාවක් ලබා දුන්නා නම්, රජයේ අදහස් ලබා ගත්තා නම් රජයට වගකීමක් තියෙනවා ඒ ලබාගත්තු අදහස් වලින් මොකද්ද කරේ කියන එකේ ප්‍රතිඵලය ජනතාවත් එක්ක වින්දිතයන් එක්ක බෙදා ගන්න. But that has never happened. ඒක කවදාවත් සිද්ධ වෙලා නැහැ. For example, thousands of people came and gave testimonies before the disappearance commission, and till today not one has heard an answer to their problem. ඒක වෙලා නැහැ. උදාහරණයක් වශයෙන් අර කලින් කියපු අතුරුදහන් වීමේ කොමිසමට 100 ගාණක් ඇවිල්ලා සාක්ෂි දුන්නා, අදහස් ප්‍රකාශ කරා, ඉල්ලීම් ඉදිරිපත් කරා. ඒ කිසිම කෙනෙකුට ප්‍රතිඵලයක් පිළිතුරක් ලැබිලා නැහැ අද වෙනකම්. මේ
ප්‍රශ්නෙම මම යොමු කරන්න කැමති මේ කදුරුපොකුණු මහත්මයාට. ඔතකොට උතුරේ ඉන්නාගේ අත්දැකීම තමයි මම හිතන්නේ අරුලිංගම් මහත්මිය යම් තාක් දුරකට කිව්වේ. ඒත් අපි වින්දිතයන් කියපුවම වින්දිතයන්ගේ පවුල් අය කියපුවම උතුරේ විතරක් නෙමෙයි අය ඉන්නේ. අපි දන්නවා යුද්ධය ආශ්‍රිතව දකුණු මධ්‍යම පළාතෙත් බෝම්බ ගියා බස්වල කෝච්චිවල පන්සල්වල ඒ වගේම මුස්ලිම් ප්‍රජාවට හුඟක් අකරතැබ්බ වලට භාජනය වෙන්න සිද්ධ වුණා උතුරේ ඉන්න අයටත් නැගෙනහිරේ ඉන්න අයටත්. උතර මේ සම්බන්ධයෙන් ඒගොල්ලන්ගේ මතය මොකක් විදිහටද ඔබතුමා දකින්නේ? ඔව් දැන් එතුමේ වගේ ඒ ගැටලුව හැමතැනම තියෙනවා. දකුණෙත් තියෙනවා, උතුරෙත් තියෙනවා, මධ්‍යමත් තියෙනවා, වයඹත් තියෙනවා හැමතැනම. එතකොට මේ ප්‍රශ්න කාටත් ප්‍රශ්න අපි දකින්නේ මේක. ප්‍රශ්න නම් කාටත් ප්‍රශ්න. ඒක කොටසකට ප්‍රශ්න අඩු වැඩි වෙන්න හේතුවක් නෑ. එතකොට උතුරේ තියෙන අයට සමහරක් වෙලාවට උතුරේ අය හිතනවා ඇති දකුණයට මේ සියල්ල ප්‍රශ්න නෑ. දකුණේ ප්‍රශ්න ඉක්මනට විසඳනවා. දකුණට සියලු සම්පත් තියෙනවා. හැබැයි එහෙමම නෑ. අපි දකින විදියට උතුරේ අයටත් එහෙම සාධාරණේ බොහෝ වෙලාවට අසාධාරණකම් සිද්ධ වෙලා ඇති යම් ප්‍රශ්න ඒ නිසානේ මේ ප්‍රශ්නයක් ඇති වෙලා තියෙන්නේ. හැබැයි ඒ සමහර අය පටු වාදී විදියට බලන විදියටම එහෙම අසාධාරණයක් වෙනායි කියලා දකුණේ අය විශ්වාස කරන්නේ නැහැ. ඒකට මතවාද තියෙන පුළුවන් ප්‍රශ්න තියෙන පුළුවන්. ඉතින් ඒ නිසාම තමයි මේ අර සැකය කියන එක අර අපි මුලින් කතා කරේ සැකය අතර ධර්මය. ඒ කියන එක මම පොඩ්ඩක් වෙනතකට පොඩ්ඩක් මේක යොමු කරන්න කැමති විද්‍යුත් මණ්ඩලයට. දැන් මේ අත්වැරදි සහ මේ අර වැරදි සිදුවීම් කියලා. එතකොට මේ මම කියන දන්නේ මේ ප්‍රශ්නේ අපිට ආවේ ගොඩක් මේ කාලයකට අවුරුදු 40කට 50කට ඉඳලා මේක උද්ගත වුණා. ඒ වෙලාවේ මේ ප්‍රශ්නෙට විසඳුමක් විදියට ওই ජනවාරි කාර්බුදේ ආරම්භය බලය බෙදා දීම ඕවා මේව කතන්දරත් එක්ක මේ පළාත් සභාව කියලා ක්‍රමය ආවා. එතකොට ඒ වෙලාවේ හිටපු පාලකෝ මේකට ඒ වෙලාවේ හැටියට මේ පළාත් සභාව කියන විසඳුම තමයි යෝජනා කරේ. ඒක කැමැති පිරිසක් හිටියා, අකමැති පිරිසක් හිටියා. හැබැයි කෙසේ හෝ මේක ක්‍රියාත්මක වුණා. ඉතින් ඒ වෙලාවේ ඒවකට හිටි පාලකයෝ කිව්වේ මේ පළාත් සභාවට විරුද්ධ වන අයට විසඳුම් හැටියට මේ පළාත් සභාව ඇති කරාම දැනට වගේ නෙවෙයි තමන්ගේ පළාතේ ප්‍රශ්න තමන්ට විසඳ ගන්න පුළුවන්. තමන්ගේ පළාතේ අය තමන්ගේ නායකයෝ වෙන්න පුළුවන්. තමන්ගේ පළාත කෙනෙක් മന്ത്രി වෙනවා. තමන්ගේ පළාත කෙනෙක් මහ ඇමති වෙනවා. තමන්ගේ පළාත කෙනෙක් ආණ්ඩුකාරය වෙනවා. තමන්ගේ පළාතේ සම්පත් තමන්ට ඕන විදිහට පාවිච්චි කරන්න පුළුවන්. පිටස්තර පෙළකින් පැමිණෙන වාහනයකින් බදු අය කරගන්න තමන්ගේ පළාත් සභාවට පුළුවන්. ඒ කියන්නේ ඒ වගේ දේවල් වල පුළුවන්. තමන්ගේ දේවල් තමන්ගේ තියෙන සම්පත් තමන්ගේ තියෙන කුෂිකර්මය තමන්ගේ වැවිලි කර්මාන්තය මේ සියලු දේවල් වලින් උපරිම ප්‍රයෝජනය ගන්න ස්වාධීන රාජ්‍යයක් විදිහට නිකන් සභාවක් විදිහට මේක ක්‍රියාත්මක වෙනවා. එතකොට දැනට වැඩිය මධ්‍යම ආණ්ඩුවට වැඩිය මේක බලය බෙදුවම බලය ඒගොල්ලෝ අතර ගෙන්ද තුනම ගොඩාක් දේවල් මේ ලැබෙනවායි කියන විශ්වාස මේක කතන්දර අපි ඇහුවා ඒ වෙලාවේ ටීවී එකේ ඇහුවා පොත්පත්වල ඇහුවා. ඉතින් ඒක තමයි මේ එහෙම වුණා එහෙම වෙනවායි කියලා තමයි පළාත් සභාවලින් කිව්වේ. හැබැයි දැන් අවුරුදු 40ක් 50ක් විතර වෙනවා ඒ කතන්දරයටත් දැන් එහෙම කිසි දෙයක් සිද්ධ වෙලා නැහැ. දැන් අද අපිට පේනවා ඒකත් පළාත් සභා ක්‍රමය උග්‍රම තත්ත්වයටපත් වෙලා. දැන් පත්වීම් දෙන්න ගියාම පළාත් සභාව පත්වීම් දෙනවා වැඩ බාරගෙන ගියාම වැඩ බාර දෙන්නේ නැහැ. එතකොට කියන පළාත් සභාවේ සල්ලි නැහැ. සල්ලි නැති ඇයි ට්‍රෙෂරි මහා භාණ්ඩාගාරයෙන් සල්ලි දෙන්නේ නැහැ. එතකොට මොකද්ද වෙන්නේ? පළාත් සභාවට සල්ලි නැහැ. එතකොට දැන් එහෙනම් මේ ආයතනෙ පිහිටෙන්නේ මොකද? දැන් නිකන් මධ්‍යම ආණ්ඩුවේ ප්‍රාථමික කොටසක් බවට මේ පළාත් සභාව දැන් ඒකට ඒ විශ්වාසය නැති වෙලා තියෙනවා. ඒතර පළවෙනි විශ්වාසයේ කඩවීම දැන් සිද්ධ වෙලා අවසానයි. එතකොට දැන් මේ දැන් දකුණු අයට තියෙන ගැටලුව එකයි. දැන් දකුණු අය වහන උතුරේ යහන දකුණට මොකටද මෙහෙම එකක් දකුණේ යහන උතුරට මේක දෙන්නේ ඒගොල්ලන්ට මේක දෙන්න ඕන හින්දා ඒක අපි ඉල්ලපු දෙයක් නෙවෙයි මේ ලැබුණේ. හැබැයි කෙසේ නමුත් දැන් මේ මේ ආණ්ඩු රජය ඒ කාලේ පළවෙනි විසඳුම හැටියට ඉදිරිපත් කරපු ප්‍රශ්නේ අද ජනතාවගේ විශ්වාසය ගිලිහිලා දින තුනට ජනතාවට දැන් අහන ඒගොල්ලෝ දැන් පළවෙනි එක ක්‍රියාත්මක කරගන්නත් මේක බැරි වුණා. දැන් මේ දෙවනුව තුන්වෙනුව දැන් මේ කරන්න යන දේවල් ගැන අපි කොහොමද විශ්වාසය තියන්නේ? ඒතර මේක ක්‍රියාත්මක වෙයිද නැද්ද? කවුද මේවට උත්තර දෙන්නේ? කියන්නේ කවුද මේවට වග කියන්නේ? දැන් ආණ්ඩුව වෙනස් වෙන්න පුළුවන්. මේ ආණ්ඩුව අවුරුදු 5කින් 2කින් 3කින් ගියාම එන ආණ්ඩුව මේක ක්‍රියාත්මක කරයිද? එතකොට අපි මේ මෙච්චර මහන්සි වෙලා අපේ සල්ලි වේදම් කරලා මේ කරන දේවල් වලින් ප්‍රතිඵලයක් අපිට ලැබෙයිද කියන අවිශ්වාසය දකුණේ ජනතාව තියෙන. ඉතින් මේවත් එක්ක ඔය අපි දැන් මේ කතා කරනවා වගවීම ඒවා කරන්න පුළුවන් දෙයින්ද සහ මම කියන්නේ මේ මීටත් වැඩිය විශ්වාසය ගොඩනගීමේ ක්‍රියාවලිය ගම්මට්ටමින් දකුණට සහ සියලුම දැනට සියලු ජනතාව අතරට උගත් ભેදයෙන් තොරව යා යුතුයි කියන එක මම හිතන විශ්වාසයි. මෙතනදී මතුණා මේ බලය බෙදා ගැනීම කියන එක. පළාත් සභා කියන එක.
උතුර මේක 1987 දී ව්‍යවස්ථා සංශෝධනයකින් 13 වෙනි ව්‍යවස්ථා සංශෝධනයෙන් ආපු එකක්. දැන් අද ආය කතා බහට ලක් වෙනවා අලුත් ව්‍යවස්ථාවක් ගේන එක. ව්‍යවස්ථා සංශෝධනයක් නෙමෙයි අලුත් ව්‍යවස්ථාවක්ම ගේන එක. උතුර ඒකේ මම හිතන්නේ ප්‍රධාන අංගයක් විදිහට අනිවාර්යයෙන්ම සාකච්ඡාවට භාජනය වෙන දෙයක් තමයි මේ බලය බෙදා ගැනීම කියන එක. මේ එතකොට මම කැමති ධර්මසිරි බණ්ඩාරනායක මහත්මයාගෙන් විමසන්න අවසාන වශයෙන් මේ ව්‍යවස්ථාව කියන එකේ අදාළත්වය මොකද්ද මේ සාමාන්‍ය ජනතාවට? යාපනයේ ඉන්න අතුරුදහන් වෙච්ච අයගේ පවුල් වල අයට, දකුණේ බෝම්බයකින් මිය ගිය අයගේ පවුල් වල අයට, යුද්ධයෙන් තුවාල වෙච්ච අයට, දූෂණයට ලක් වෙච්ච අයට මේ ව්‍යවස්ථාවකින් තියෙන ප්‍රයෝජනය මොකද්ද? ගමක ඉන්න උතුරේ කිල්නොච්චිය වේවා, කමුරුපිටිය වේවා ඉන්න ගොවියෙකුට මේ ව්‍යවස්ථාවේ තියෙන අදාළත්වය මොකද්ද? ඇයි මේ ව්‍යවස්ථාවක් වෙනුවෙන් මෙච්චර කාලයක් වෙහසක් අපි ගන්නෙ? සහ මේක අර මම කලින් කිව්වා මේ සංකල්පයක් විදිහට සංක්‍රාන්තික යුක්තියේ තියෙන එක දෙයක් තමයි නැවත ඇතිවීම වැළක්වන්නේ කොහොමද කියන එක. උතර මේ ව්‍යවස්ථාව කියන එක ඒකට අපිට පාවිච්චි කරන්න පුළුවන්ද? ඒ අදහස් විමසනවා මම ධර්මසිරි බණ්ඩාරනායක මහත්මයාගෙන් මේ සාකච්ඡාව අවසානයකට ගේන්න. මම හිතන්නේ කදුරුපකුණ මහත්මයාත් තාරුලිංගම් මෙනවියත් පැහැදිලිව පෙන්වා දුන්නු කාරණා සංක්ෂිප්ත කරලා ගත්තොත් අපේක්ෂා බංගත්වය. අපි ආපහු පොඩ්ඩක් යමු මේ අපේක්ෂා බංගත්වයට පත්වීම පිළිබඳව මේ කරපු සාකච්ඡාවේ කරපු සඳහන අනුව අර යාපනයේ විශ්වවිද්‍යාලයේ මේ වෙලාවේ මේ ගැටුමට මුහුණ දීපු තරුණයෙක් මොන විදිහේ ආකල්පයකද ඉන්නේ? ඒ තරුණයන්ගේ දේපල නැති වෙලා අපි කවුරුත් දන්නේ නැහැනේ ඒගොල්ලන්ගේ පුරාවෘත්තේ. ඒගොල්ලන්ගේ මොනවද නැති වෙලා තියෙන්නේ? පවුලේ කී දෙනෙක් යුද්ධෙන් විනාශයටපත් වෙලාද? ඊට පස්සේ ඒක තීරණය කිරීම සඳහා ඌ අතට ගන්න පොල්ල. ඒ පොල්ල තුවක්කුවක් වෙන්න පුළුවන්. දියුණු සමාජයක නම් අපි කල්පනා කරන්නේ මේ තැනටපත් වෙච්ච මේ ශිෂ්‍ය බලවේගය මේක මේ මහජනතාව ඒ කියන්නේ මේ සිංහල දෙමළ ජාතිවාදී ප්‍රශ්නයක් නෙමෙයි. වුන් ප්‍රශ්න කරන්නේ අපේක්ෂා බංගත්වය. ඒ අපේක්ෂා බංගත්වයේ විවිධාකාරයෙන් තමන්ගේ අම්මකෝ තමන්ගේ තාත්තකෝ තමන්ගේ සහෝදරයකෝ එහෙම පුරවැසියන්ට ප්‍රශ්න කිරීමේ අයිතියක් තියෙනවා. ඒ අයිතිය තමයි මේ අපේක්ෂා බංගත්වයේ විදිහට කෙලවර වෙන්නේ. ඒකයි අපි තේරුම් ගන්න ඕනේ. තමන්ගේ ස්වාම පුරුෂයන් නැති වෙලා තියෙනවා කියලා අඬා එන මව්වරුන් ඇවිල්ලා කිසියම් විශ්වාසයක් තියාගෙන තමන්ගේ ස්වාම පුරුෂයා හොයා දෙන්න කියලා කියනකොට උත්තරේ නිශ්ශබ්දතාවය නම් කොහොමද පිළිතුර එන්නේ? මෙන්න අපේ සමාජයේ එදා ඉඳලා මේ වෙනකම්ම මේ කතාව තමයි මේ දිගින් දිගටම දිග්ගැස්සි යන්නේ. ඒ නිසා අපි රජයක් වශයෙන් අලුතෙන් රජයක් බලයටපත් වෙලා තියෙනවා. මේක පිළිබඳ අපේ විශ්වාසයක් තියෙනවා. එහෙම කියන අරමුණෙන් එන අයට පිළිතුර මේ විදිහට නිහඬ බව නම් ඒක බරපතල ප්‍රශ්නයක්. අන්න ඒ ප්‍රශ්නය තමයි මම හිතන්නේ මේ වෙලාවේ අපි තේරුම් ගත යුත්තේ. ඒ නිසා මේ ශිෂ්‍යව අරගල කරපුවේම පිළිබඳව පහර දීම පිළිබඳව කතා කරනකොට ඒ ශිෂ්‍යෝ කෙබඳු පරිසරයක් තුලද ජීවත් වුනේ? ඒකත් අපි කල්පනා. අපි දියුණු වෙන ජාතියක් නම්, ශිෂ්ට සම්පන්න ජාතියක් නම් අපි ඒ විදිහට කල්පනා කළ යුතුයි. අපේ සමාජය ඇතුලේ මෙන්න මේ ප්‍රශ්න කිරීම මේ විදිහට කෙලවර වෙනවනම් නිහඬභාවයකින් ඒකට උත්තරයක් එනවා. ඒ උත්තරේ ප්‍රචණ්ඩත්වය. ඒ නිසා මේ යුද්ධ නිර්මාණ වුණේ, ප්‍රචණ්ඩත්වයේ නිර්මාණය වුණේ මෙන්න මේ ආකල්පමය තත්වයන් තුල දීර්ඝ කාලයක් ජීවිත ගත කිරීමේ ප්‍රතිඵලයක් විදිහට. මම හිතන්නේ අපිට නිර්මාණකරුවෝ වශයෙන්, කලාකරුවෝ වශයෙන් අපිට කියන්න තියෙන්නේ මේ තත්වයට වහාම විසඳුම් සපයන්න. මහජනතාවගේ බලවේගයක් විසින් ඉල්ලීමක් කළ යුතුයි. මහජනතාව අතර බලවේගයක් නැහැ. දැන් ව්‍යවස්ථාව වශයෙන් ගොඩනගලා තියලා ඊට පස්සේ කියනවා දැන් ව්‍යවස්ථා සංශෝධනය ඇතුලෙන් තමයි මේ ඔක්කොම වෙන්නේ. ඒකටත් ප්‍රතිඵලය ඕකමයි. ඒක පොතකින් වෙන එකක් නෙමෙයි, ක්‍රියාත්මක භාවය තුලයි. අදහස් හැම කෙනා ළඟම තියෙන්න පුළුවන්. නමුත් ක්‍රියාත්මක භාවය තුල තමයි විනිශ්චය තියෙන්නේ. ඉතින් මම හිතන හැටියට අපේ සමාජයේ කිසියම් වූ තදබල බලපෑමක් කළ යුතුයි. පුරවැසි භාවය ඇතුලේ සියලුම අය මේකට විසඳුමක් සැපයිය යුතුයි කියන කාරණාව තුල තමයි මේ අරගලයේ ප්‍රතිඵලය එන්නේ. එතකොට රජයකට ඒකෙන් නිශ්ශබ්ද වෙලා පලා යන්න බෑ. අන්නේ උත්සාහය පුරවැසියන් තුලින් මුළු සමාජයක් තුළින්ම ඉදිරියට ආවා. ඉතින් ධර්මසිරි බණ්ඩාරනායක මහත්මයාට මිනිස් අයිතීන් සුරකින සමාජයක් ගොඩනැගීම වෙනුවෙන් ප්‍රතිභා මීඩියා නෙට්වර්ක් ආයතනය ඔබ වෙත ගෙනෙන වැඩසටහන් මාලාව. සැබෑ හඬ ගුවන්විදුලි වැඩසටහන් මාලාවේ තවත් සුවිශේෂී වැඩසටහනක් සමගයි ඔබ එක්ව සිටියේ.
අද දවසේදී අපි වැඩසටහන් නිමාවේදී ඔබෙන් විමසන ප්‍රශ්නය වෙතයි දැන් යොමු වන්නේ. අද දවසේ වැඩසටහන තුල සාකච්ඡාවට ලක් කරනු ලැබුවා සංක්‍රාන්තික යුක්තිය යනු කුමක්ද? ඊට ඇතුළත් වන ප්‍රධාන අංගයන් මොනවාද කියන කාරණාව පිළිබඳව. ඔබට මතක ඇති රුකී ප්‍රනාන්දු ඒ පිළිබඳව විශේෂ පැහැදිලි කිරීමක් කළා. අද අපි ඔබෙන් අහන ප්‍රශ්නය සංක්‍රාන්තික යුක්තියට අයත් ප්‍රධාන අංග මොනවාද කියලා යහන්නේ. සංක්‍රාන්තික යුක්තියට අයත් ප්‍රධාන අංග මොනවාද? මේ පිළිබඳව පිළිතුරු ලියා එවිය යුතු ලිපිනය. නිෂ්පාදක සැබෑ හඬ තැපැල් පෙට්ටිය අංක 3 කඹුරු පිටිය මාතර. නිෂ්පාදක සැබෑ හඬ තැපැල් පෙට්ටිය අංක 3 කඹුරු පිටිය මාතර. අද දවසේ විමසූ ප්‍රශ්නයේ සංක්‍රාන්තික යුක්තියට අයත් ප්‍රධාන අංග 4. ප්‍රධාන අංග මොනවද යන්න පිළිබඳව ඒ පිළිබඳවත් ඒ වගේම වැඩසටහන පිළිබඳවත් ඔබේ නිර්මාණශීලී ගුණයන් දැක්වෙන නිර්මාණත් ඔබට පුළුවන් අප මුලින් කී ලිපිනයට යොමු කරන්න. ඔබට වටිනා ඩිජිටල් ගුවන්විදුලි යන්ත්‍රයක් දිනා ගන්නට අවස්ථාව තිබෙනවා. අපි අද දවසේදීත් සැබෑ හඬ වැඩසටහන ඔබ වෙත ගෙනෙන්නට කටයුතු කළ අය පිළිබඳව සිහිපත් කරන්නයි සූදානම් වන්නේ. මෙම වැඩසටහන සඳහා අනුග්‍රහය ලබා දෙනු ලබන්නේ USAID ආයතනය. සැබෑ හඬ වැඩසටහන නිෂ්පාදනය කර ඉදිරිපත් කරන්නේ ප්‍රතිභා මීඩියා නෙට්වර්ක් ආයතනය. වැඩසටහන් නිෂ්පාදන අධීක්ෂණය ප්‍රතිභා මීඩියා නෙට්වර්ක් ආයතනයේ ප්‍රධාන විධායක නිලධාරී චමින්ද ජයසේකර. වැඩසටහනේ නිෂ්පාදන සම්බන්ධීකරණය ප්‍රතිභා මීඩියා නෙට්වර්ක් ආයතනයේ ගිහාන් ධනුෂ්ක මීගොඩගමගේ චතුරී කෞශල්‍යා කපිල රාමනායක නාමල් දර්ශන හේරත් චතුරී යකල්ලේ ආරච්චි සමගින් සහන් අක්කලංක ගුරුසිංහ. වැඩසටහන නිෂ්පාදනය කරමින් ඉදිරිපත් කළා මම අජිත් වසන්ත ඇපා. ඔබට සුබ දවසක්. අපි ගැන පොඩ්ඩක් හිතන්න ඕනේ. අපිට කතා කරන්න තැනක් අපි ගැන කවුද මහත්තයෝ කතා කරන්නේ? මේ ඇසින්නේ මිනිසුන්ගේ සැබෑ හඬද. දැනගන්න අහන්න මනුෂ්‍යත්වයට ගරු කරන සමාජයක් වෙන්නේ සැබෑ හඬ. සංක්‍රාන්තික යුක්තිය හා ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා ප්‍රතිසංස්කරණ ක්‍රියාවලිය පිළිබඳව බිම්මට්ටමින් ප්‍රජාව දැනුවත් කරන වැඩසටහන සැබෑ හඬ ප්‍රතිභා මීඩියා නෙට්වර්ක් ඉදිරිපත් කිරීමක්.